අපි අද එක්සෑම් පොයින්ට් එකක් විදිහට කතා කරන්න යන්නේ හරිම වැදගත් එකක්. අ, පරමාණුක විද්‍යුත් ඍණතාවය කෙරෙහි බලපාන සාධකම. දැන් අපි විවිධ වර්ගවල පරමාණු සංසන්දනය කරනවා නම් මොනවත් ඕනේ නැහැ පෝලින් පරිමාණය තමයි පාවිච්චි කරන්නේ. අපේ සිලබස් එකේ පෝලින් පරිමාණය උගන්වන්නේ. ඒතර පෝලින් පරිමාණයෙන් පරිබාහිර සාධක කතා කරන්නේ එකම වර්ගයේ පරමාණු සංසන්දනය කරනවා. හරි. ඔබ ගොඩක් ළමයි වරද්ද ගන්නවා. විවිධ වර්ගවල පරමාණු සංසන්දනය කරන වෙලාවට මේ සාධක මේ විදිහට ගන්නෙ නැහැ. හරි. මේ සාධකවල අනුපිළිවෙලක් තියෙනවා. හරි. එකම වර්ගයේ පරමාණු වල විදුලියතා සංසන්දනය කරනවා නම් මෙන්න මේ සාධක බලන්න ඕන. අංක 1 තමයි ඒ පරමාණුවේ මුහුම්කරණය. පරමාණුවේ මුහුම්කරණය. පරමාණුවේ මුහුම්කරණය. දැන් මුහුම්කරණ වලට ගන්නන්නේ sp sp2 හා sp3 කියන එක. හරි. අපි මේ මුහුම් කාක්ෂික පොඩ්ඩක් ඇඳලා බලමු. sp sp2 සහ sp3. දැන් මේ sp කියන එක මෙන්න මේ වගේනේ ගෝලාකාර බවින් වැඩි එකක් නේ. මේ තියෙන න්‍යෂ්ටියනේ. හරි. sp2 කියන්නේ ඒ තරම්ම ගෝලාකාර නෑ ටිකක් දිගටි. sp3 කියන්නේ මේකේ දිගටි බව ගොඩක් වැඩි. දැන් එහෙම වුණේ ඇයි? මෙතන තියෙනවා 50ක S ලක්ෂණ. S ලක්ෂණ 50ක් තියෙනවා. මෙතන දැන් ටෝටල් එක 3යි 3න් 1යිනේ එතකොට S වෙන්නේ. එතකොට 33.3යි S ලක්ෂණ තියෙනවා. මෙතන ටෝටල් එක 4ක් තියෙනවා. මොකද S1යි P3යි කියන්නේ 4යිනේ. 4න් 1යි කියන්නේ 25යි. මේ මොනවද? S ලක්ෂණ. නැත්තම් S ගුණය. S ගුණය කියලා දාන්න. S ගුණය. S ගුණය 50යි. මෙතන 33.33යි. මෙතන 25යි. දැන් S ගුණය වැඩි වෙනකොට මොකද වෙන්නේ? මේ කාක්ෂිකයේ සහභාගී වෙලා හදන බන්ධනයක ඉලෙක්ට්‍රෝන න්‍යෂ්ටියට ගොඩක් ළඟයි. මෙතනට වඩා. මෙතනටත් වඩා. හරි. මෙතන ගොඩක් දුරයි. හරි. ඉතින් මේ ගොඩක් ලං වෙනවා කියන්නේ බන්ධනයක තියෙන ඉලෙක්ට්‍රෝන න්‍යෂ්ටිය දෙසට ආකර්ෂණය කිරීමනේ විද්‍යුත් ඍණතාව කියන්නේ. එහෙනම් මෙතන තමයි විද්‍යුත් ර්ණතාව වැඩිම වෙන්නේ. හරි. එයාට වඩා මෙතන විද්‍යුත් ර්ණතාව අඩුයි. මෙතන ඊට වඩා අඩුයි. දැන් මේ වගේ සංසන්දනය කරන්නේ අපි එකම වර්ගයේ පරමාණු කිව්වනේ. දැන් ඒකට අපි උදාහරණයක් විදිහට මෙන්න මේ වගේ අණු තුනක් අරගමු. අපි ගමු මෙතනට මෙන්න මේ අණු මේකට අපි කියනවා එතයින්. ඒක ඇල්කයිනයක්. මේ තියෙන්නේ එතීන්. මේක ඇල්කීනයක්. මේ තියෙන්නේ එතේන්. මේක ඇල්කේනයක්. හරි. දැන් මෙන්න මේ කාබන් පරමාණු අපි සංසන්දනය කරනවා කියලා හිතමු. මේ කාබන් පරමාණු sp මුහුම්. ඒක ඔයාලා දන්නවා. මෙයා වටේ විකර්ෂණ ඒකක 2යි. ඒ කියන්නේ මුහුම් කාක්ෂික 2යි. ඒ කියන්නේ sp. මෙතන ගත්තොත් මේ sp2. මෙතන ගත්තොත් මේ sp3. හරි. මෙතන විකර්ෂණ ඒකක 3යි. ඒ කියන්නේ මුහුම් කාක්ෂික 3යි. මෙතන විකර්ෂණ ඒකක 4යි. ඒ කියන්නේ sp3. හරි. මුහුම් කාක්ෂික 4ක් ඕන. ඉතින් එහෙම බැලුවාම මෙන්න මේ කාබන් තමයි වඩා විද්‍යුත් ඍණ වෙන්නේ. හරි. ඒතර මේ කාබන් ඊට වඩා විද්‍යුත් ඍණතාව අඩුයි. මේ කාබන් විද්‍යුත් ඍණතාව ඊටත් වඩා අඩුයි. හරි. මේක තමයි පළවෙනි සාධකය. හරි. ඊළඟට අපි දෙවෙනි සාධකයට යමු. දැන් දෙවෙනි සාධකය තමයි ආරෝපණය. දෙවෙනි සාධකය තමයි ආරෝපණය. ආරෝපණය. අපි ඒක උදාහරණයකින්ම පැහැදිලි කරමු. දැන් මෙන්න මේ අයනය ගමු අපි. මේකට අපි කියනවා amide ion NH2-. මේ තියෙන්නේ ඇමෝනියා අණුව. මේ තියෙන්නේ ඇමෝනියම් අයනය. හරිද? දැන් මේ නයිට්‍රජන් පරමාණුව මත ඍණ ආරෝපණයක් තියෙනවා. මෙතන ආරෝපණ කිසිවක් නැහැ. මෙතන ධන ආරෝපණයක්. හරි. මේ තුන් දෙනාගේම මුහුම් කරන ගත්තොත්
මේ නයිට්‍රජන්ගේ විකර්ෂණ ඒකක තියෙනවා 4ක්. විකර්ෂණ ඒකක 4ක් තියෙනවා කියන්නේ මෙයා sp3. මෙතනත් විකර්ෂණ ඒකක 4යි ඒ කියන්නේ මෙයාත් sp3. මෙතනත් විකර්ෂණ ඒකක 4යි ඒ කියන්නේ sp3. හොඳට මතක තියාගන්න අපි එකම වර්ගයේ පරමාණු සංසන්දනය කරන්නේ ඒගොල්ලන්ගේ මුහුම් කරන සමාන වුණොත් තමයි අපි දෙවෙනි සාධකයට යන්නේ. හරි. එතකොට දැන් බලන්න මේ ආරෝපණයේ ධන කියන්නේ මොකක්ද? ආරෝපණයේ ධන කියන්නේ මේ නයිට්‍රජන් වටේ ඉලෙක්ට්‍රෝන ඝනත්වය අඩුයි. ඉලෙක්ට්‍රෝන ඝනත්වය අඩුයි කියන්නේ එයා මේ බන්ධන ඉලෙක්ට්‍රෝන යාගේ පැත්තට වැඩිපුර ආකර්ෂණය කරනවා. මේ බන්ධන ඉලෙක්ට්‍රෝන යාගේ පැත්තට වැඩිපුර ආකර්ෂණය කරනවා. හරි. ඉතින් මෙතන තමයි එතකොට විද්‍යුත් ඍණතාව වැඩිම වෙන්නේ. හරි. මේගොල්ලොත් ආකර්ෂණය කරනවා මේ නයිට්‍රජනත් ආකර්ෂණය කරනවා. හැබැයි එතන ආකර්ෂණය කරන ප්‍රමාණය අඩුයි. සාපේක්ෂව අඩුයි. මම ඒක ඉන්ඩිකේට් කරන්න මේ වගේ මෙයා වැඩිපුර අදිනවා කියලා පෙන්වන්න මෙහෙම දැම්මොත්. හරිද? මෙතන දාන්න වෙන්නේ මෙහෙම ඇරෝස් දෙකක්. ඇරෝ හෙඩ් දෙකක් දාන්න වෙන්නේ. ඒ කියන්නේ මෙතන තමයි වැඩියෙන්ම අදින්නේ. මෙතන අදින ප්‍රමාණය ඊට වඩා අඩුයි. මෙතන ඍණ කියන්නේ මොකද්ද? ඉලෙක්ට්‍රෝන ඝනත්වය වැඩි. ඉතින් මෙයාට ඉලෙක්ට්‍රෝන ඝනත්වය වැඩි නම් එයා වැඩිපුර අදින්නේ නැහැ මේ බන්ධන ඉලෙක්ට්‍රෝන යාගේ පැත්ත. ඒ නිසා එතන තමයි විද්‍යුත් ඍණතාව අඩුම වෙන්නේ. එහෙනම් ඍණාරෝපණයක් තියෙනවා නම් එතන විද්‍යුත් ඍණතාව අඩුයි. මේක ආරෝපණයක් රහිත තැන, ඒක මධ්‍යස්ථයි. ධනාරෝපණයක් තියෙනවා කියන්නේ එයාගේ විද්‍යුත් ඍණතාව වැඩිම වෙනවා. හරි. එහෙනම් ආරෝපණය බලපාන්නේ එහෙමයි. මෙයාට වඩා මෙයාගේ වැඩි, එයාට වඩා මෙයාගේ වැඩි. විද්‍යුත් ඍණතාව. හරි. ඊළඟට අපි යනවා තුන්වෙනි සාධකය. තුන්වෙනි සාධකය තමයි ඔක්සිකරණ අංකය. තුන්වෙනි සාධකය තමයි ඔක්සිකරණ අංකය. ඔක්සිකරණ අංකය. හරි. දැන් මේ ඔක්සිකරණ අංකයට අපි එන්නේ එකම වර්ගයේ පරමාණු සංසන්දනය කරලා මුහුම් කරනත් සමාන වෙලා ආරෝපණත් සමාන වුණොත් තමයි. එහෙම නැත්නම් බෑ ඔක්සිකරණ අංකයෙන් කතා කරන්නේ. හරිද? මේකටත් මම උදාහරණයක් අරගන්න. අපි ගමු මෙන්න මෙයාව. ඒ වගේම මෙයාව ගමු. මේ හයිඩ්‍රජන් සල්ෆයිඩ් එක. මම මෙතන ගන්නවා සල්ෆයිඩ් අයන් එක. සල්ෆයිඩ් අයන් එක මෙහෙම. මෙතන සල්ෆර් තව ඒගොල්ලක් තියෙනවා. ඊට පස්සේ මම ගන්නවා සල්ෆේට් අයන් එක. සල්ෆේට් අයන් එක කියන්නේ මෙහෙම. මෙහෙම. දැන් අපි බලමු මුහුම් කරන. මෙයාට විකර්ෂණ එකක 4යි කියන්නේ මුහුම් කරණය මොකද්ද? sp3. මුහුම් කරණය sp3. මෙයාගෙත් මුහුම් කරණය sp3. මෙයාගෙත් මුහුම් කරණය sp3. හරි. මේ තුන් දෙනාගෙම මම මේකත් මෙහෙම දාන්නම් sp3. හරි. මුහුම් කරන සේම. ඊට පස්සේ බලනවා අපි ආරෝපණ. මෙයාට ආරෝපණයක් නැහැ. මෙයාටත් ආරෝපණයක් නැහැ. මෙයාටත් ආරෝපණයක් නැහැ. එහෙනම් ආරෝපණයක් නැත. ආරෝපණ නැහැ. ඊළඟට බලනවා අපි ඔක්සිකරණ අංකය මොකක්ද කියලා. මෙතන මෙයාගේ ඔක්සිකරණ අංකය. මෙයාගේ ඔක්සිකරණ අංකය ඍණ 2. මෙයාගේ ඔක්සිකරණ අංකය ධන 4. මෙයාගේ ඔක්සිකරණ අංකය ධන 6. දැන් ඔක්සිකරණ අංකයෙන් කියවෙන්නේ යම් පරමාණුක පාලනය යටතේ තියෙන ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව. හරිද? ඒක අර මූලද්‍රව්‍යමය අවස්ථාවට සාපේක්ෂව. එතකොට දැන් ධන බව වැඩි කියන්නේ එයාගේ පාලනය යටතේ තියෙන ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව අඩුයි. එතකොට එයා උත්සාහ කරනවා වටෙන් ඉලෙක්ට්‍රෝන ඇදලා ගන්න. එහෙනම් මෙයා තමයි වැඩිපුර වටේ බන්ධන වලින් ඉලෙක්ට්‍රෝන අදින්නේ. එයාගේ ධන බව වැඩි හින්දා. මෙතන ඍණ. ඒතර ඍණ කියන්නේ එයාගේ පාලනය යටතේ තියෙන ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව වැඩි. ඉතින් වැඩි නම් එයා මේ බන්ධන වලින් ඉලෙක්ට්‍රෝන වැඩිපුර අදින්නේ නැහැ. ඒ නිසා මෙතන තමයි විද්‍යුත් ඍණතාව අඩුම වෙන්නේ. මෙයාගේ තමයි විද්‍යුත් ඍණතාව අඩුම. එයාට වඩා මෙයාගේ වැඩි. එයාට වඩා මෙයාගේ වැඩි. ඔන්නෝමයි විද්‍යුත් ඍණතාවයේ කෙරෙහි බලපාන තුන්වෙනි සාධකය එන්නේ. ඒ කියන්නේ ඔක්සිකරණ අංකය. මෙතන විද්‍යුත් ඍණතාව අඩුයි. මේක ඊට වඩා වැඩි. මේක ඊට වඩා වැඩි. සල්ෆර් පරමාණු තුන් දෙනා සංසන්දනය කරාම. හරිද? ඊළඟට හතරවෙනි සාධකයට අපි යනවා. හතරවෙනි සාධකය තමයි
මේ බැඳිලා තියෙන අනෙක් පරමාණු වල ස්වභාවය. හරිද? හතරවෙනි එක. අනෙක් පරමාණු නැත්නම් බැඳී ඇති අනෙක් පරමාණු වල ස්වභාවය. බැඳී ඇති අනෙක් පරමාණු වල ස්වභාවය. දැන් බැඳිලා තියෙන අනෙක් පරමාණු වඩා විද්‍යුත් ඍණ වුණොත් මොකද වෙන්නේ? ඒ පරමාණු වැඩිපුර ඉලෙක්ට්‍රෝන යාගේ පැත්තට අදිනවා. එතකොට අර අපි මුලින් සලකන පරමාණුවට ඉලෙක්ට්‍රෝන හිඟයක් ඇති වෙනවා. එතකොට එයා බන්ධන වල ඉලෙක්ට්‍රෝන ආය අදින්න පටන් ගන්නවා. දැන් ඕක පැහැදිලි කරන්න පුළුවන් මෙන්න මේ වගේ උදාහරණයක් ගත්තොත්. අපි ගමු CCl4 ගමු. Br4 අපි CF4 ගමු. මේ ටිකම කරනවා. මේක දැන් කතා කරලා නැති. හරි. අපි CF4 ගමු. එන්න මේ ටික ගමු. හරි. දැන් මේගොල්ලන්ගේ අපි මුහුම් කරන ගත්තොත් මේ කාබන්ගේ මුහුම් කරණය sp3. මේ කාබන්ගේ මුහුම් කරණයත් sp3. මේ කාබනොත් sp3. හරි. චතුස්තලීය අණු හතරක් නේ. දරමු sp3 තමයි මුහුම් කරණය. ආරෝපණයක් තියනවද? නෑ. මෙයාට ආරෝපණයක් නෑ. මෙයාට ආරෝපණයක් නෑ. මෙයාට ආරෝපණයක් නෑ. ආරෝපණ නෑ. ඊට පස්සේ ඔක්සිකරණාංකය බලමු. මෙතනට එන ඔක්සිකරණාංකය මොකද්ද? දැන් මෙයා ඍණ වෙද්දි මෙයා ධනනේ. ඒතකොට මෙතන එනවා ධන 4ක් එනවා. මෙතනත් ධන 4ක් එනවා. මෙතනත් ධන 4ක් එනවා. එහෙනම් ඔක්සිකරණාංක ධන 4 බැගින් තමයි යන්නේ. දැන් බලන්න එතකොට මුහුම් කරන සමානයි ආරෝපණ නැහැ. ඒ කියන්නේ කෙනෙක්ටවත් නැහැනේ. ඊළඟට ඔක්සිකරණාංක ගත්තාම ඔක්සිකරණාංක සමානයි. දැන් තමයි අනෙක් පරමාණු වල ස්වභාවය අපි බලන්න. දැන් බැඳිලා තියෙන අනෙක් පරමාණු වල ස්වභාවය කියන්නේ දැන් බලන්න කාබන්නේ අපි සලකන පරමාණු. කාබන්ට බැඳිලා තියෙන්නේ මෙතන ෆ්ලුවරින්. මෙතන බැඳිලා තියෙන්නේ ක්ලෝරින්. මෙතන බැඳිලා තියෙන්නේ බ්‍රෝමීන්. දැන් මේ ෆ්ලුවරින්ගේ විද්‍යුත් ඍණතාව වැඩිනේ. ඒ නිසා එයා වැඩිපුර එයාගේ පැත්තට ඉලෙක්ට්‍රෝන අදිනවනේ. ඒ අදිනකොට මේ කාබන්ට ලොකු අඩුවක් දෙනවා. ලොකු ඌනතාවයක් දෙනවා. ඒ නිසා එයා වැඩිපුර බන්ධනවල ඉලෙක්ට්‍රෝන එයාගේ පැත්තට අදින්න පෙළඹෙනවා. හරි මෙතන අදින ප්‍රමාණය ෆ්ලුවරින් තරම් අදින්නේ නැහැ. දැන් ඒක ඉන්ඩිකේට් කරන්න මම මෙහෙම දාන්නම්. දැන් මේ ෆ්ලුවරින් ගොඩක් අදිනවනේ. ක්ලෝරින් එච්චරම අදින්නේ නැහැ. බ්‍රෝමීන් එච්චර අදින්නෙත් නැහැ. හරි. ඉතින් ඒ නිසා මෙතන ඇතිවන හිඟය අඩුයි සාපේක්ෂව මෙයාට වඩා. මෙතන ඇතිවන හිඟය මෙයාටත් වඩා අඩුයි. ඒ නිසා මේ කාබන් එච්චරම උත්සාහ කරන්නේ නැහැ බන්ධන වල එයාගේ පැත්තට අදින්න. හරිද? ඒ නිසා වැඩිම විද්‍යුත් ඍණතාවය එන්නේ මෙන්න මේ කාබන්ට. ඊට වඩා අඩුයි මෙයාගේ. ඊට වඩා අඩුයි මෙයාගේ. ඔන්න ඔහම තමයි ළමයි විද්‍යුත් ඍණතාවයේ කෙරෙහි මේ සාධක හතර බලපාන්නේ.